ආයිබෝන් ඔයාලට ඔන්න ඉතින් මේ මුගුණුවැන්න එක මම හදාගත්තේ ගොඩාක් වෙනස් විදිහට. මුගුණුවැන්න මැල්ලුමකට වගේ මුගුණුවැන්න ටික කපලා ඊට පස්සේ වෙනස් විදිහට තමයි හැදුවේ. ඉතින් මේක මැල්ලුමක් කියන්නත් බෑ, ව්‍යංජනයක් කියන්නත් බෑ. වෙනස්ම රෙසිපි එකක්, ගොඩාක් රසයි. ඉතින් මුගුණුවැන්න මැල්ලුම එකම විදිහට කනකොට චූටි දරුවෙකුට උනත් එපා වෙනවා. නමුත් මේ විදිහට හදලා දීලා බලන්න. ඉතාමත්ම ගුණදායක පලාවිශේෂයක් තමයි මුගුණුවැන්න කියන්නේ. අපේ ඇස්වලට, අපේ හිසකෙස් වැඩෙන්න, ඒ වගේම සමපැහැපත් වෙන්න, විටමින් E, කැල්සියම්, යකඩ බහුල පලාවිශේෂයක් තමයි මුගුණුවැන්න කියන්නේ. ඒ වගේම තමයි මුගුණුවැන්න වගේ මැල්ලුම් හදද්දී ඒකේ කොළ පාට ආරක්ෂා කරගෙන හදා ගන්න ඕනේ. අද මම මේ හදන විදියට රසය වගේම ගුණයත් නාස්ති වෙන්නේ නැහැ. දැන් බලමු මේක මම රසටම හදාගත්තේ කොහොමද කියලා. ඉතින් මෙතන තියෙනවා මුගුණුවැන්න මිටියක් මම සුද්ධ කරලා මොරපු දඬු අයින් කරලා අරගෙන ආවා සෝදලා 3 සැරයක්. හොඳට 3 සැරයක් සෝද ගන්න ඕනේ. ඊට පස්සේ වතුර එකක දාගත්තා මම. දාලා මේකට මම ලුණු තේ හැන්දක් දාගන්නවා. ලුණු හෝ විනාකිරි. ඉතින් විනාකිරි දානවා නම් ඔයාලා තේ හැඳි දෙකක් විතර දාගන්න. මම ලුණු තේ හැන්දක් විතර දාලා ඊට පස්සේ චුට්ටක් වෙලා නැවත තිව්ව කලවම් කරලා. ඉතින් මේ ලුණු ඒ වගේම විනාකිරි දානකොට කොළවල තියෙන විස බීජ වගේම අහිතකර රසායනික ද්‍රව්‍යත් බොහෝ දුරට ඉවත් වෙනවා. ඊට පස්සේ මම ඒක ටිකක් එහෙමම තියලා මේක හදාගන්න අවශ්‍ය දේවල් ලැහැත්ති කරගත්තා. රතු ලුණු ගෙඩි 4ක් විතර හීනීට කපා ගත්තා. මිරිස් කපා ගත්තා කරල් 2-3ක්. සුදු ලුණු බික් 2-3ක් කපා ගත්තා. ඒ වගේම කරපිංච චුට්ටක් හීනීටම කපා ගත්තා. ඒ වගේම මුගුණුවැන්න මැල්ලුම හදනකොට ගන්න පොල්නේ. ඉතින් මම ඒ පොල් ටික මිරිකලා කිරි ටිකක් තමයි අරගත්තේ. පොල් නෙමේ ගන්නෙ කිරි. මිටි කිරි ටිකක් ගන්න තියලා නම් හොඳටම හොඳයි. ඒ කියන්නේ උකු කිරි. ඉතින් දැන් හරි. අපි මුගුණුවැන්න ටික හදාගන්න බලමු. වතුර ටික බේරලා අරගන්න ඕනේ. අරගෙන ඊට පස්සේ මේක වලට කපා ගන්න විදිහට හීනීටම කපා ගන්න. අද මට ටිකක් පරක් වුණා හදන්න. ඉතින් මං කපා ගත්තේ නැහැ පිහියෙන්. මම මේ ෆුඩ් චොපර් එකට දාලා මේක කැබලි කරගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ උපකරණයක් තියෙනවා ඉක්මනින්ම කොළ මැල්ලුම් හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දාලා චුට්ටක් බලලා ඊට පස්සේ හැන්දකින් කලවම් කරලා නැවත මේ ස්විච් එක ඔන් කරපුවාම ගානට කැපෙනවා. ඉතින් ගානට කියන්නේ මේක ගොඩාක් හීනියට තුනිවට කපා ගන්න පුළුවන්. දැන් හරි. මම මේ විදිහට මුගුණුවැන්න ටික ඔන්න කැබලි කරගත්තා. චූටියටම කැපිලා තියෙන්නේ. ඊට පස්සේ මම ඇතිලියක් ලිපේ තියලා ඒකට තෙල් මේසෙන්දි 2ක් විතර දාගත්තා. දාලා ඒක රත් වෙනකොට අබ තේ හැන්දක් දාගත්තා. ඊට පස්සේ කපාගත්ත සුදු ලුණු ටික දාගත්තා. රතු ලුණු දාලා හොඳට ටිකක් බැදෙනකන් ඉඳලා ඊට පස්සේ අමු මිරිස් කරපිංච ටික එකතු කරගත්තා. එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් ඒ ටික දාලා හොඳට බැදෙනකොට මම කහකුඩු චුට්ටකුත් එකතු කරගත්තා. එකතු කරලා ලුණුත් එකතු කරගත්තා. ඊට පස්සේ ටිකක් වෙලා ගියාට පස්සේ පොල් කිරි ටිකක් දාගත්තා. පොල් කිරි මම දාගත්තේ පිරිසිදු කෝප් එකකින් භාගයක් වගේ. ගොඩක් දාගන්න එපා. එතකොට හොද්දක් වෙන හින්දා මම ටිකයි දාගත්තේ. ගත්ත කිරි ටික එනොත් ඊට පස්සේ මේක ටිකක් උතුරන්න දෙන්න ඕනේ. ඉතින් මුගුණුවැන්න ටික කලින්ම දාගන්න හොඳ නැහැ කිරි දාන්නත් කලින්. එතකොට කොළවල තියෙන විටමින් විනාශ වෙනවා. ඕනට වඩා රත් වුනහම ඊට පස්සේ මේක හොඳට සෝස් එකක් වගේ උකු වෙනවා. ඒ වෙලාවට මුගුණුවැන්න ටික දාගන්න ඕනේ. දාලා හොඳට කලවම් කරගෙන විනාඩියක් දෙකක් තියලා ටක් ගාලා ලිපෙන් අයින් කරගන්න ඕනේ. මේ විදිහට කලවම් කරගන්න. ඉතින් ඩ්‍රයි ගතිය වැඩි නම් තව පොල් කිරි ටිකක් උඩින් දාගන්න පුළුවන්. දාලා හොඳට කලවම් කරලා ඊට පස්සේ මම ඉක්මනින්ම ලිපෙන් අයින් කරගත්තා. මේ විදිහට අයින් කරලා ඇතිරිනුත් අයින් කරගන්න ඕනේ. හදපු භාජනේනුත් නැත්තම් තියෙනකොට භාජනේ තියෙන රස්නෙන් මේක තවත් මැලවෙනවා. අපි කොළ ටික බාගෙට වගේ තමයි මේක තැම්බෙන්න අරින්න ඕනේ. මොකද අමුයෙන් කන්නත් බෑ ගොඩක් අමුයෙන්. ඉතින් ගොඩාක් මලවන්නෙත් නැහැ. ඉතින් මේ විදිහට මම පිඟානකට අයින් කරගත්තා. ඊට පස්සේ හොඳට නිවෙන්න අරින්න ඕනේ මේක. ඉතින් දෙහි දා ගන්න ඕනේ ඊට පස්සේ. ඉතින් අපිට කොළ මැල්ලුමකට දෙහි දාගන්න එකෙන් රසයක් ලැබෙනවා. හොඳ ඊට අමතරව ලොකු දෙයක් වෙනවා. අපේ ශරීරයට යකඩ අවශෝෂණය කරගන්න පහසු වෙනවා. ඒ කියන්නේ පලා වර්ගවල ගොඩාක් තියෙනවා යකඩ. නමුත් ඒවා ශරීරයට අවශෝෂණය වෙන්නේ ඉතාමත්ම අඩුවෙන්. මස් මාළු වල අවශෝෂණය වෙනවා ඉක්මනින්. නමුත් පලා වර්ගවල කොළ එළවලු වල තියෙන යකඩ අපේ ශරීරයට අවශෝෂණය වෙන්නේ නැහැ. විනාශ වෙලා පිට වෙලා යනවා මල පහත් එක්ක. ඉතින් යකඩ අවශෝෂණය වෙන්න හොඳම දෙයක් තමයි විටමින් C කියන්නේ. විටමින් C බහුලව තියෙන දෙයක් තමයි දෙහි කියන්නේ. ඉතින් දෙහි දාන්න ඕන අපි නිවලා. රස්නේ පිටින් දැම්මොත් එහෙම දෙහි වල තියෙන විටමින් C විනාශ වෙනවා. ඊට පස්සේ නිවනට පස්සේ මම දෙහි කෑල්ල දාලා හොඳට කලවම් කරගත්තා. ඉතින් මේ විදිහට කොළ මැල්ලුම හදලා බලන්න ඔයාලා හරිම රසයි. ඕනම කෙනෙක් ආසාවෙන් මුගුණුවැන්න කයි. ඉතින් ඔයාලත් හදලා බලන්න.
ඉතින් ආයෙත් දවසක මේ වගේ රස ගුණ පිරි වීඩියෝ එකකින් අපි හැමෝම ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.